මෙම වසරේ පෙබරවාරි මස 26 වනදා ඇල්පිටිය ප්‍රදේශයේදී මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයෙකු වෙඩි තබා ඝාතනය කිරීමේ සිද්ධියට සම්බන්ධ ප්‍රධාන සැකකරු පොලිස් අත්අඩංගුවට ගෙන තිබෙනවා. පොලිසිය පවසන්නේ මෙම සැකකරු සමග ඔහු මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයාව ඝාතනයට යොදාගත් ගිනි අවියද සොයාගත් බවටයි. ඇල්පිටිය පතිරාජවත්ත ප්‍රදේශයේ පිහිටි නිවසක ජීවත් වූ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයෙකු මෙලෙස වෙඩි තබා ඝාතනය කර තිබුණේ පසුගිය පෙබරවාරි මාසයේ උදෑසන 7ට පමණයි. මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයාව ඝාතනයට යතුරුපෙදියකින් පුද්ගලයන් දෙදෙනෙකු පැමිණ තිබුණා. මෙලෙස මියගිය කරන්දිනිය ප්‍රදේශයේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරයෙකු ලෙස සේවය කළ රොෂාන් කුමාර විතානගේ නැමැති 51 හැවිරිදි අයගේ මේකේ පුද්ගලයා ශ්‍රී ලංකා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමේ භාණ්ඩාගාරික වශයෙන්ද කටයුතු කර ඇති බවයි සඳහන් වන්නේ. මෙවන් පසුබිමකයි මෙම ඝාතනය සම්බන්ධයෙන් ඇල්පිටිය පොලිසිය විශේෂ විමර්ශනයක් සිදු කරමින් මාස 4කට පසුව ඝාතනයේ ප්‍රධාන සැකකරුව අත්අඩංගුවට ගෙනුනේ.